අනේ ඔව් ඩියර්, ඔයා මේ ඇත්තටම කිව්ව හරියක් ඒ. ඇස් වටේ කළු වෙලා අර රැලි වැටිලා තියෙනවා. දැන් අර ඒක මට තාම අවුරුදු 20 ගානයි. ඉතින් අර මට හරි අවුල් ඒක. ඒකයි පොඩ්ඩක් මේව කරගන්න බැරුවේ. ඇත්තටම ඔයාලට ගොඩක් thank you. ඔයා විතරයි මට හරියට මගේ සොලියුෂන් එක මොකද්ද, ඒකට මොනවාද හොඳ ප්‍රොඩක්ට් කියලා හරියටම කිව්ව ඔයා විතරයි. මං ගොඩක් අයට මැසේජස් දැම්මා. කියන්නේ මං ඔයාව දැක්කේ TikTok එකෙන්. ඔයාගේ ප්‍රොඩක්ට්ස් ඒවා ඔක්කොම දැක්කේ. මං TikTok එකෙන් තව දැකපු ගොඩක් අයට මැසේජස් දැම්මා. ඒත් එයාලා හරියට මට මුකුත් කිව්වේ නෑ. දවසක් මැසේජ් කරනවා ඊළඟ දවසේ රිප්ලයි නෑ එහෙම. ඔයා විතරයි මට හරියට මොකද්ද තියෙන, මට මොකද්ද තියෙන ප්‍රශ්නේ, මොකද්ද හොඳ යූස් කරන්න එහෙමයි කියලා කිව්වේ. ඔයාලට ගොඩක් thank you. මං ඕඩර් එක දානවා ඔයාගේ.